සියලුම දෙනා හොඳින් මා මේ සඳහන් කරන දේ හොඳින් සිතට අරගන්න. ඔබ විසින් මල් පහන් ආදී පූජා කරමින් බුදුන් දහම් සංඝන් සරණ යමින් ඉදිරියට පොහොයකට සීල සමාදානයටපත් වෙමින් ලැබෙන භාවනාව ආදී සිදු කරමින් ඔබ ගමනක් යනවා. මේ ගමන යන ඔබ මනුෂ්‍ය සත්වයෙක්. ඔබ වගේම තවත් මිනිස්සුයෝ ඉන්නවා. ඔබගේ ගෙදර දොරේ අය, අහල පහල අය, ගමේ රටේ තොටේ අය, ලෝකේ වෙනත් රටවල් වල ඉන්න අය. මේ මිනිස්සු මේ මනුස්ස ලෝකයේ ඉන්න මිනිස්සුන්ගෙන් මේ පොහොය දවසට හෝ සිල් ටිකක් අරගෙන බණ භාවනාවක් කරන බොහෝම අතලොස් පිරිසක් ඉන්නවා. ලංකාවේ උනත් ජනගහනය බලමුම ලක්ෂ 2.5 කෝටි 2.5ක් විතර මේ කෝටි 2.5ක විතර ප්‍රමාණයක් ඕනනම් ලක්ෂ 2.5ක් විතර ප්‍රමාණයක් මේ බවුන් වඩන මේ ගමන් මගෙහි ගමන් කරන වැඩියත් එක්ක ඒ සඳහන් කළේ. ඔබ මේ සිදු කරන මඟ තුල මේ සිදු කරන්නේ කුමක්ද? ඔබ සිල් ගන්නේ ඇයි? ඔබ බණ භාවනා කරන්නේ ඇයි? ඔබ මල් පහන් පූජා කරලා ආදී දේවල් මේ කටයුතු කරන්නේ ඇයි? ඇයි ඔබ මේ මනුස්ස ලෝකයේ මේ බෞද්ධ ආගම තිබෙන රටක බෞද්ධ කියන සංකල්පය ඇති දෙමාපියන්ට ඇතිව ඉපදුනේ? ඇයි ඔබ ඒ අයගෙනුත් මේ බෝසත් ගමන් මඟ ගමන් කරන්නට තරම් වාසනාව ලැබුණා? මෙන්න මේ කරුණු කාරණාවල් ඔබ සිත තුළ හොඳින් ලියාගත යුතු වෙන බව හොඳින් අවබෝධ කරගත යුතු වෙනවා. සිල් ගත්තා කියලා කෙනෙක් මේ සසර දුක නවතින්නේ නැහැ. බණ භාවනා කළා කියලා මේ සසර දුක නවතින්නේ නැහැ. මල් පහන් ආදී පූජා කළා කියලා මේ සසර දුක නවතින්නේ නැහැ. හැබැයි මේ මල් පහන් පූජා කරන එක, සිල් ගන්න එක, භාවනා කරන එක මේ සසර දුක නැවතීම සඳහා අවශ්‍ය අංගයන් කීපයක් පමණයි. ඔබ මේ සියල්ල සිදු කරන්නේ ඔබගේ සිත තුළ තිබෙන්නට ඕන යහපත් ප්‍රාර්ථනාවක්. සමහර විට අපි සඳහන් කරන වෙලාවෙදී බුදුන් දහම් ආදී වදින්න කියද්දී මේ දේවල් වලදී අපි කියනවා මේ ප්‍රාර්ථනා බෝධිය කියලා. මේ ප්‍රාර්ථනා බෝධිය ඉෂ්ට සිද්ධ කර ගැනීම සඳහා මේ ප්‍රාර්ථනා බෝධිය කියලා කිව්වේ මොකක්ද? මේ නිවන් මඟ සාක්ෂාත් කරගන්න තියෙන මාර්ග මොනවද? මෙන්න මේවා ඔබ හොඳින් ඔබගේ සිත තුළ දරා ගත යුතු වෙනවා. කෙනෙකුට නිවන් දකින්න විට එහෙම නැත්නම් මේ සසර දුක නිවා ගන්න විට සසරෙහි කෙලෙස් බැම්මෙන් නිදහස් වෙන විට ලැබෙන මාර්ග ඥානයන් තිබෙනවා. මාර්ග ඵලයන් තිබෙනවා. මෙන්න මේ ඔස්සේ තමයි ඔබගේ සිත සකස් කරගත යුතු වෙන්නේ. මේ හැම කෙනාම කාගෙන් හරි ඇහුවොත් මේ අපේ භාවනා වැඩසටහන් වල ඉන්න අයගෙන් හැර අනිත් අයගෙන් ඇහුවොත් ඔබ මොකටද මේ සිල් ගන්නෙ, මොකටද ඔබ භාවනා කරන්නේ, මොකටද ඔබ මල් පහන් පූජා කරන්නේ කියලා ඇහුවොත් දෙන උත්තරය තමයි මම නිවන් දකින්නනේ මේ කරන්නේ. මොකද්ද මේ නිවන් දැකීම? මේ නිවන කියන දෙයක් මේ ලෝකයේ තුල තිබෙනවද? අපි මතු පිට අර්ථයෙන් ගත්තොත් නිවන මේ සියලු දුක්ඛයන්ගෙන් නිදහස් වීම, නිවීම, කර්ම විපාකයන්ගෙන් නිදහස් වීම. මෙන්න මේ සඳහා අවශ්‍ය මඟ තෝරා බෙදා ගැනීම, ඒ වෙනුවෙන් කටයුතු කරමින් නිවීම තමයි මේ නිවන. එහෙනම් මේ නිවන කියන දේ අපිට අවසානයේදී ලැබෙන දෙයක්. මේ නිවන කියන දේ අපිට අවසානයේදී ලැබෙන දෙයක්. එහෙනම් මේ නිවන ලබා ගැනීම සඳහා අපි යමක් කළ යුතුයි. යමක් ඉෂ්ට කරගත යුතුයි. නිවන ලබා ගැනීම සඳහා අපි යමක් කළ යුතුයි.
අපි යමක් ඉෂ්ට කරගත යුතුයි. අන්නේ කරන්නට උවමනා දේ ඉෂ්ට කරගන්නට උවමනා දේ ඉෂ්ට වුණාට පස්සේ තමයි මේ නිවන ලැබෙන්නේ. එහෙනම් අප විසින් මේ ලබාගත යුතු දේ ඉෂ්ට කරගත යුතු දේ තමයි අපේ සිත තුළ තිබෙන්නට ඕන. ඔබ උපාසකම කෙනෙක් උපාසක මහත්මයෙක් විදියට ගමේ රටේ තොටේදී සිල් ගන්න මොකටද කියලා ඔබගෙන් කවුරු හරි ඇහුවොත් ඔබ එක විතරම දෙන උත්තරේ තමයි නිවන් දකින්න කියන්නේ. කවුරුත් කියන්නේ නැහැ තමන්ගේ ප්‍රාර්ථනා බෝධිය. මේ හැම කෙනෙක්ම තමන්ගේ සිත ඇතුලේ තබාගත යුතු හැම වෙලාවකම කිය යුතු හැම වෙලාවකම මතු පිටට එළියට ලං කරගත යුතු දේ තමයි ඒ ප්‍රාර්ථනා බෝධිය. මොනවද ප්‍රාර්ථනා බෝධිය? මේ සසරෙහි යම් කෙනෙක් මෙන්න මේ නිවීම ඇති කර ගැනීම සඳහා සාර්ථක ලෙස තමන්ගේ ජීවිතයට එකතු කරගත යුතු මේ ප්‍රාර්ථනා බෝධීන් තුනක් තිබෙනවා. අපි ඒකට අතීතයේ ඉති මිනිස්සු කිව්වා තුන්තරා බෝධි. මොකද්ද මේ තුන්තරා බෝධි? මොකද්ද මේ ප්‍රාර්ථනා බෝධි තුන? කලතර බෝධියයි, ශ්‍රී මහා බෝධියයි, අසුභීතින බෝධියයි නෑ. ඔබගේ සිත තුළ ගොඩනගා ගත යුතු මහා ඥානමය සම්භාරයක් ලැබියාගත යුතු මේ සසරට බැඳ තබා ගන්නා වූ හේතු ඉවත් කරගත්තට පසුව ඇති වෙන බෝධි. ඔබ ඔය සිල් අරගෙන ගමන් කරනවා වගේ බණ භාවනා කරගෙන මේ සසරෙහි ගමන් කරනවා වගේ පෙර භවයේදීත් යන්නේ ඊට කලින් භවයේදීත් යන්නේ ඊටත් කලින් භවයේදීත් යන්නේ ආදී කොටගෙන ඔබ කල්ප කාලාන්තරයක් තිස්සේ මේ ගමන් මඟ යනවනම් අන්න කල්ප ලක්ෂයක් ගමන් කරපු කෙනාට ලැබෙන බෝධියක් තියෙනවා. ඒ විදිහටම කල්ප ලක්ෂ දෙකක් හෝ ඊට වැඩියෙන් හෝ ගමන් කරපු අයට ලැබෙන බෝධියක් තියෙනවා. ඒ වගේම අසංකේය කල්ප ලක්ෂ දෙකක් විදියට ගමන් කරපු අයට ලැබෙන බෝධියක් තියෙනවා. සාර අසංකේය කල්ප ලක්ෂයක්, අටාසංකේය කල්ප ලක්ෂයක්, 16 අසංකේය කල්ප ලක්ෂයක් ඔන්න ඔය විදියට ගමන් කරාම ලැබෙන බෝධියකුත් තියෙනවා. එහෙනම් මොකද්ද මේ කල්ප ලක්ෂයක් හෝ කල්ප ලක්ෂ දෙකක් ඇතුළත ගමන් කරාට පස්සේ ලැබෙන බෝධිය? රහත් බෝධිය හෝ මහ රහත් බෝධිය. එහෙනම් අපි හැම කෙනෙක්ම ප්‍රාර්ථනා කළ යුතුයි මහ රහතන් වහන්සේ කෙනෙක් වෙන්න, රහතන් වහන්සේ කෙනෙක් වෙන්න. ඔබගේ ගමේ රටේ තොටේ කෙනෙක් ඇහුවට පස්සේ මොකටද උපාසකම්ම සිල් ගන්න බණ භාවනා කරන්නේ? මම මේ නිවන් දකින්න මේ ළමයෝ කියන මේ ඔබත් නොදන්න දේ ගැන නෙමෙයි. මේ ලෝකෙහි මේ විශ්වයේහි අපි ආර්ය උත්තමයන් කියලා වඳින පුදන පිරිසක් ඉන්නවා. අන්න ඒ උත්තමයන් ගමන් කළා වූ මඟ තමයි අපිත් මේ ලබා ගන්න හදන්නේ. අන්න එහෙනම් ඔබට කට ඇරලා කියන්න පුළුවන් වෙන්න ඕන මම ළමයෝ නිවන් දකින්න හදන්න නෙමෙයි මේ මහා රහතන් වහන්සේ කෙනෙක් වෙන්නයි මගේ උත්සාහය. ඔබ ඒක කියන්න ලැජ්ජ වෙනවා. ඇයි ඔබ ගමේ රටේ තොටේ ඉන්න විදියක් තියෙනවනේ. හරියට අර සමහරක් ගෙවල් වල ටීවී එකක් නැහැ. හැබැයි ඇන්ටනාවක් ඉස්සරහින් හයි කරලා තියෙනවා. ඒ මොකටද? ගෙදර ටීවී එකක් තියෙනවා කියලා එතකොට සංඥාවක් තියෙනවනේ. ඒ වගේ ඔබගේ ඇති සීලයක් නැහැ. හැබැයි ඇන්ටනාවක් හයි කරගෙන තියෙනවා. මොකක්ද ඇන්ටනාව? පොයට සුදු වතන් දෙන මල් පහන් ටිකක් හවසට කාටවත් පේන්න පාරේ ගිහිල්ලා මල් ටිකක් කඩාගෙන යනවා. අනේ කට්ටියට පේන්න මේ ඇන්ටනාව දමාගෙන යනවා. සිල් පේන්න තියෙන්නේ තමන්ගේ මතු පිට නෙමෙයි. මේ සිල්වත් තියෙන්නේ තමන්ගේ හදවතේ, තමන්ගේ හිතේ. එහෙනම් අන් අයට පේන්න අපි යමක් කරන වැඩක් නැහැ. ආදි කාලේ දුප්පත් මිනිස්සුන්ගේ ගෙවල් වල උදේටත් දුම් දමනවා. දවල්ටත් දුම් යනවා. රැයටත් දුම් යනවා. හට්ටි බලන් සද්දත් ඇහෙනවා. හැබැයි මේ දීපේ ඉදෙන බතක් නැහැ. ඇයි මේ දුම් දාන්නේ? ගිනි අඟුරු ටිකක් අවුලෝල ඒකට පොල්ලෙල්ලක් දාලා තියෙනවා ටිකක් දුම් වැඩි වැඩි තියෙන්නේ. මම එහෙම ඒවා දැකලා තියෙනවා. අනිත් අයට පේන්න ඉන්නවා. අනේ තමන් බඩ පිරෙන්න තුන් වේලට කනවා කියලා පෙන්නගෙන ඉන්නවා. හැබැයි තුන් වේලෙන් එක වේලක්වත් හරියට කැවෙන්නේ නැහැ. ඒ වගේ තමන්ගේ සිත තුළ සිල් අරගන්නවා කියලා ඉවරලා කියන අනිත් අයට පේන්න සිල්වත් අඳිනවා. හැබැයි අර ටීවී එකක් නැති ගෙදර කැන්ටනාවක් හයි කරගත්තා වගේ අනිත් අයට පේන්න තියාගෙන හිටියට තමන්ගේ ගාව සිල් අතක්. මං උදේ ආජීවශ්‍රමක සීලය සමාදන් කරවලා කිව්වා ඕපදූප කතා කරන්න එපා. අල්ලාප සල්ලාපේ යෙදෙන්න එපා. සම්ප්‍රප්පලාපේට අහු වේවි.
අනේ කීවට පස්සෙත් මම ධර්මශාලාවට ගිහිනකොට මේ ළඟට වෙලා දෙන්න දුන්නා කතා කර කර ඉන්න අය ඉන්නවා. මම ඒ වෙලාවෙම ගිහිල්ලා බැනලා එලවන්නත් හදලා කමක් නැහැ මම උදේ කිව්වනේ මට නෙමෙයි පාඩුව තියෙන්නේ Taman තමයි පාඩුව තියෙන්නේ කියලා මම කිව්වනේ. ඒ නිසා Taman ඕන විපාකයක් කරගනිද්දායි කියලා මම සම්දෙන්න සුවා. හැමදෙස්සෙම බණින්න අඳගහන්න ගියාට පස්සේ ඒ වගේ සිල් ටිකක්වත් හරියට අරගෙන ඒක අනුගමනය කරන්න බැරි කෙනා මොකද කරන්නේ? ඊළඟ මාසයේ ඉඳලා අසුභ භූමිය පැත්තටවත් එන්නේ නැතුව මට අපහාස කර ඉඳී. අනේ වැඩක් නැහැ එහෙ ගියාට. මොකවත් වෙන්නේ නැහැ. කොහොම කියලා කියන්න ඉඩ තියෙනවා. මොකටද මම තරහකාරයව හදාගන්නේ? අනිත් මිනිස්සුන්ගේ ජීවිතය හදන්න ගිහිල්ලා කියලා මට හිතුණා. ඒ නිසා ඔබ හැම වෙලාවකම මතකයේ තබා ගන්න. මෙන්න මේ ගමන් මඟ තුල ඔබ සිදු කරන කාර්යය තුලදී ඔබ මේ අද දවසක් වෙන් කරලා ඒ වෙන් කරන කාලය තුලදී ලබාගත යුතු උපරිම ප්‍රතිඵලය අද ලබාගත යුතුයි. අද දවස නිකන් කැප කරලා නිකන් කාලකන්ණි දවසක් කරගන්නට උවමනා වෙන්නේ නැහැ. උතුම් වූ මෙත්සිතක් ඇති කර ගැනීමට අවශ්‍ය වග විභාගය තමයි සිත තුළ ඇති කරගත යුතු වෙනවා. එහෙමනම් අපි කල්පලක්ෂ දෙකක් හෝ කල්පලක්ෂයක් අතරතුර කාල සීමාවක් ඔන්න ඔය ආකාරයටම සිල් අරගෙන බණ භාවනා කරගෙන ලැබෙන හැම ආත්ම භාවයකම ඔබ ඒ සිල්වත හරියට පුරාගෙන ගියා නම් කල්පලක්ෂ දෙකක් යනකොට අනිවාර්යයෙන්ම ඔබට බුදුරජාණන් වහන්සේ කෙනෙක් හෝ උන්වහන්සේගේ ධර්මය පිළිපදින කාල සීමාවක නිවනින් සැනසෙන්නට වාසනාව ලැබෙනවමයි. අන්න ඒ සඳහා ඔබගේ සිත තුළ තියෙන්නට ඕන මම රහත් වෙනවා කියන උතුම් වූ හැඟීම. මම රහත් වෙනවා කියන උතුම් වූ හැඟීම. ඒ වගේම තමයි ඔබගේ සිත තුළ ඒත් එක්කම තියෙන්නට ඕන තව දෙයක් තියෙනවා. මම මේ භවයේම රහත් වෙනවා කියන උතුම් හැඟීම තියෙනවා. ඔබට එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? හෙටට කල් දාන්න ගියොත් මොකද වෙන්නේ? මේ භවයේම කියන දේ ඔබගේ සිත ඇතුළේ නොතිබුණොත් මොකද වෙන්නේ? ඔබ මතු බුදුරජාණන් වහන්සේ කෙනෙක් ළඟදී ඔබ දැක්කත් ඒ බුදුරජාණන් වහන්සේට දන් පින් කර කර ඉන්න උත්සාහ කරනවා. ඒ භවයේදීම රහත් වෙන්න උත්සාහ කරන්නේ නැහැ. ඒ ධර්මය ඔබගෙන් ගිලිහිලා යන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔබගේ සිත ඇතුලේ හැම වෙලාවකම තියෙන්නට ඕන මෛත්‍රී බුදුන් දැකලා නිවන් දැකීමේ චේතනාවට පළමුවෙන් ඔබගේ ළඟ තියෙන්නට ඕන මම මේ භවයේදීම නිවන් දකින්නවා කියන උතුම් වූ පවිත්‍ර චේතනාවක් ප්‍රාර්ථනාවක්. අන්න පළමුවෙනි ප්‍රාර්ථනා බෝධිය. මම උතුම් මහරහත් බෝධියෙන් නිවන් දකිමි කියලා. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේ කෙනෙක් වෙන්නට බෝසත් පාරමිතා පුරනවා. සාර අසංකේය කල්පලක්ෂ 4ක් හෝ අසංකේය කල්පලක්ෂ 8ක් හෝ අසංකේය කල්පලක්ෂ 16ක්. අසංකේය කල්පලක්ෂ 4ක් නෙමෙයි අසංකේය කල්පලක්ෂ 2ක් හෝ ඒට ආසන්න ප්‍රමාණයක් පාරමිතා ගමන් මගෙහි ගියපු දාන පාරමිතා, සීල පාරමිතා, නෛෂ්කම්ම්‍ය පාරමිතා ආදී පාරමිතාවන් 10ක් ඒ උපපාරමිතා 10ක් පුරපු උත්තමයන්ට හම්බ වෙනවා පසේ බුද්ධත්වයේ. පච්චේක බෝධි. එහෙනම් එයාගේ ප්‍රාර්ථනාව විය යුතු වෙන්නේ මම පසේ බුදු බව ලබාගෙන නිවන් දකින්නවා කියලා. බොහෝ වෙලාවට බුද්ධ ශූන්‍ය කාලයන් වලදී බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නොපවතින කාල සීමාවන් වලදී පසේ බුදුරජාණන් වහන්සේලා පහළ වෙනවා. උන්වහන්සේලා කැලේට කොලේට වෙලා බණ භාවනා කරගෙන Tamanගේ ඒ බුද්ධත්වය ලබා ගන්නවා. හැබැයි තව කෙනෙකුට ධර්මයේ ක්‍රියා දෙන්න ඕන්ට බෑ. ඒ නිසා පසේ බුදුරජාණන් වහන්සේලට උවටන් කරන්නට, පෙන් පූජා කරන්නට ආදී දේවල් වලට පාරමිතා පුරාගෙන යන ගමන් මගේ අර රහතන් වහන්සේලා වෙන්නට ප්‍රාර්ථනා කරගෙන යන කෙනාට වාසනාවක් ලැබෙනවා හම්බෙන්න. අනේ මේ පසේ බුදුවරයෙක්ද කියලා දන්නේ නැහැ. නමුත් බණ භාවනා කරන යෝගියෙක් කැලේකට වෙලා ඉන්න හින්දා අන්න වාසනාව ලැබෙනවා. මම ඒ වගේ පුංචි කතාවක් කියන්නම්. එක පසේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් එක්තරා කාලෙක එක්තරා ගම්මානයක ඒ කියන්නේ දැනට බුද්ධ කල්ප 40කට විතර ඈත අතීතයේදී ඒ කියන්නේ මේ තණ්හංකර සරණංකර මේදංකර කියන මේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේට විවරණ සම්පත්තිය ලබා දුන්නා වූ මෙන්න මේ බුදුරජාණන් වහන්සේලා 28ක් ඉපදුනාටත් ඈත කාලෙකදී හිටියා පසේ බුදුරජාණන් වහන්සේ නම. මේ පසේ බුදුරජාණන් වහන්සේ හැමදාම කැලේට ගිහිල්ලා භාවනා කරනවා. මේ කැලේට ගිහිල්ලා භාවනා කරන අතරතුරේදී මෙන්න මේ ගමේ හිටිය තව ගොබළු කොළුවෙක් කියන්නේ හරක් බලාගෙන කැලේට හරක් දැක්කගෙන යනවා. ආපහු වෙනවා. හරක් ටික ගාල් කරනවා.
තමන්ගේ රාජකාරී යෝග ආදි කාලයේදී තිබුණා දැඩි ලෙස මේ සත්‍යයන් ඇති කරමින් එවුන්ගෙන් කිරි ටික අරගෙන ගිතෙල් ටික අරගෙන යැපෙන ජීවන වෘත්තියක් තිබුණා. මෙන්න මේ අය ගොපළු අය. මෙන්න මේ ගොපළු කෙනෙක්ගේ කෙනෙක්ට හමු වුණා කැලේ බණ භාවනා කරන මේ යෝගී තපස්වරයෙක් වගේ කෙනෙක්. මෙයා දන්නේ නැහැ පසේ බුදුවරයෙක්ද කියලා. මෙයා ආරාධනා කළා. එයා සසර මේ ගොපළු කොළුවෙක් වුණත් ඔබ වගේ සසරේ බණ භාවනා කරගෙන ගියපු කෙනෙක්. මේ ගොපළු කොළුව ආරාධනා කරනවා පසේ බුදුරජාණන් වහන්සේට. ඔබ වඩින්න පැමිණෙන්න මගේ ගෙපැලට මම ඔබට හැමදාම ගිතෙල් මිශ්‍ර කිරිබත් පූජා කරන්න කැමතියි. ඒ නිසා ඇවිල්ලා ඒ පිණුසිඟා වඩින්න මගේ ගෙපැලට. අන්න හැමදාම උදේට එනවා මෙන්න මේ පසේ බුදුරජාණන් වහන්සේ. හැබැයි මේ ගොපළු කොළුව දන්නේ නැහැ. මේ ගොපළු කොළුව දන්නේ නැහැ. මෙන්න මෙයා මේ ගෙදරට යනකොට මේ ගෙදර බල්ලෙකුත් ඉන්නවා. මේ බල්ලා හැමදාම මෙන්න මේ පසේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ පසේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් යම් මෙහෙයක් කරමින් සිටිනවා. මොකද්ද මෙහෙය? මේ ගොපළු කොළුව හැමදාම පසේ බුදුරජාණන් වහන්සේ දානය වළඳවල ආපහු ඒ කැලේ හිටිය කුටියට එක්කගෙන යනවා. ගල් කුටියට එක්කගෙන යනවා. ගල් ගුහාවට එක්කගෙන යනවා. යනකොට මේ ගොපළු කොළුව දන්නව සත්තු වන මුර්ගියෝ ඉන්න තැන. ලී කෑල්ලක් අරගෙන ගස් බෙන වලට ගහලා හයියෙන් කෑ ගහනවා. එතකොට අර නපුරු සත්තු ඉන්නවනම් ඔවුන් ඈත් වෙනවා. මේ බල්ලත් මේක දැනගෙන හිටියා. බල්ලත් මොකද කරන්නේ? අර නපුරු සත්තු ඉන්න හරියට ගිහිල්ලා හයියෙන් මුරනවා. හයියෙන් මුරනකොට මේ නපුරු සත්තු ඈත්. දැන් මේ බල්ලට ටික ටික පුරුදුයි. මේ ගොපළු කොළුව දවසක් කියනවා අනේ උත්තමයන් කවදා හරි මට එන්න බැරි වෙච්ච දවසක් තිබුණොත් වැරද්දක් හිතන්න එපා. ඔබ වහන්සේ මෙතෙන්ට වඩමුවාගෙන එන්නේ මේ බලු පැටියා. එයා ඔබට පාර සලසයි. දැන් එයාට හොඳට හුරුයි ඒ කටයුත්ත. ඕම කියලා කාලයාගේ ඇවෑමෙන් එක දවසක් මේ ගොපළු කොළුවට යන්න බැරි වෙනවා මේ යෝගීවරයා එක්කගෙන ඉන්නේ. මෙන්න මේ යෝගීවරයා එක්කගෙන යනකොට යන්න බැරි වෙනකොට මේ බල්ලට කතා කරලා ආදරෙන් කියනවා ඔබ ගිහිල්ලා අර පසේ බුදුවරයා එක්කගෙන ඇවිල්ලා මේ දානය ලබා ගන්නට අවශ්‍ය කටයුතු සූදානම් කරන්න. දැන් මේ බල්ලා යනවා ගිහිල් ඉවරලා අර ගල් කුටිය ගාවට ගිහිල්ලා ගල් ගුහාවට ගිහිල්ලා 3 සැරයක් බුරනවා. අන්න දැන් අර යෝගීවරයා ඉස්සරහට ඇවිල්ලා දැන් මේ බලපැටියා පාරේ ඉස්සරහින් යනවා ඉදිරියෙන් යනවා. අර ගොපළු කොළුව කරනවා වගේ වන මුර්ගියෝ ඉන්න තැන් වලදී මේ බල්ලා හයියෙන් බුරනවා. බුරනකොට අර සත්තු ඉහා මෙහා යනවා. නිරුපද්දතව මේ පසේ බුදුවරයා මේ මග අරගෙන යනවා. මග වැරදිලා වෙන මගක ගියොත් මේ පසේ බුදුවරයා සිවුරු පොටෙන් අල්ලලා පාර හරියට යන්නට අවශ්‍ය තැනට එක්කගෙන යනවා. මෙහෙම කර කර ගෙදරට එක්කගෙන ගිහිල්ලා දානේ වළඳනකන් ඉඳලා ආපහු කුටියටම ඇරනනවා අර වගේ සත්තු ඉන්න තැන් වලදී හයියෙන් බුරන. මෙන්න මේ කෙනා මෙහෙම කාලයාගේ ඇවෑමෙන් ටික කාලයක් යනකොට මෙන්න මේ තවුස්වරයාගේ ඇඳගෙන හිටි සිවුර දැන් මේ අනිත් අය හිතන්නේ තවුස්වරයෙක් කියලා. මේ පසේ බුදුවරයෙක් ඇඳගෙන හිටි සිවුර දැන් දිරාපත් වෙලා අලුත් සිවුරක් හදා ගන්න ඕන. ඒ නිසා තනියෙන් මේක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. තව සිවුරක් හරිගස්ස ගන්න තමන්ගේ තවත් යහළු මිත්‍රයෝ ඉන්න තැනකට යන්න ඕන. ගෙත්තම් කරගන්න සිවුරක්. මෙන්න මේ අවශ්‍යතාවය දැන්නුව ගොපළු කොළුවට. ගොපළු කොළුව කියනවා ඔබ වහන්සේ ගිහිල්ලා සිවුරක් අලුතෙන් හරිගස්සගෙන ඉක්මනින් ආපහු වඩින්න මම සූදානමින් බලාගෙන ඉන්නවා කියලා. දැන් මේ බල්ලා හරිම මිත්‍රයෙක් මේ පසේ බුදුවරයා එහෙම කියලා ඒ දෙන්නාගෙන් සමු අරගෙන එර්ධි ශක්තියෙන් අහසට පැන නැගිලා යන්න සූදානම් වුණා. මේ දිහා බලාගෙන හිටිය මෙන්න මේ බල්ලට වාවන්නේ නැහැ.
මෙයා මඩ පැලිලා මැරෙනවා. කකුව පැලිලා මැරෙනවා. මැරිලා ඒ මොහොතේම ඒ ශරීරෙම මහා විශාල දිව්‍ය විමානයක මහා ශාස්ත්‍රීය උප්පත්තිය ලැබෙන. මෙන්න මෙයා හිමින් කතා කළොත් දසදහසක් සක්වලට මේ කතා කරන දේ ඇහෙනවා. මේ බල්ලෙක් වෙලා හිටපු කෙනා මේ දිව්‍ය තලයට ගිහිල්ලා එයා හිමින් කතා කළොත් ඇයි පසේ බුදුරජාණන් වහන්සේ ඇවිල්ලා අර බොකුළු කොළුවට සමහර විට අවවාද අනුශාසනා දෙන දේවල් මතකයි ඒව කියා දෙනවා අනිත් අයට. හිමින් කතා කරනකොට දසදහසක් සක්වලට සාමාන්‍ය ප්‍රමාණයට ටිකක් හයියෙන් කතා කළොත් ලක්ෂයක් සක්වලයන් වලට හයියෙන්ම කෑ ගහලා කතා කළොත් සතසහස්‍ර සක්වලයන් වලට ඇහෙන්න තරම් මෙයාගේ හඬ පැතිරෙනවා. මොකද්ද මේකට හේතු වාසනාව ලැබුණේ? අර පසේ බුදුරජාණන් වහන්සේ වෙන්නේ තමන් මග ආරක්ෂාව සපයලා වනමුර්ගයන් එලවන්න තමන්ගේ කටෙහි හඬ පාවිච්චි කරන අර බල්ලෙක් වෙලා ඉන්න කාලෙදි කරපු ඒ වටිනා දේ තුලින් ඔන්න මෙයාට ශාස්ත්‍රීය බව ලැබුණා. මම මේ කතාව කිව්වේ පසේ බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ යථාර්ථය ඔබට ටිකක් හඳුන්වලා දෙන්න. එහෙනම් පසේ බුදුරජාණන් වහන්සේලා ඉන්නේ බුද්ධෝත්පාද කාලයක නෙමෙයි අබුද්ධෝත්පාද කාලයක. එවනම් ඔබගේ හිත ඇතුලේ මේ වගේ දේවලුත් තියෙන්න ඕන. බුදුරජාණන් වහන්සේ කෙනෙක් කියලා කෙනෙක් නැති වෙච්ච කාලෙක මේ ධර්මයේ නැති වෙච්ච කාලෙකදී බුදු කෙනෙක් කියන දේ ඔබගේ මනසටවත් එන්න දෙන්නේ නැහැ. තව අවුරුදු 10ක් 15ක් යනකොට මේ රටේ මේ යන විදිය අනුව ගත්තට පස්සේ මං හිතන්නේ නෑ අපිට තව අවුරුදු 50ක් විතර යනකොට මෙන්න බුදු කෙනෙක් කියලා මෙන්න මෙහෙම හිතේ චුට්ටි පිළිමයක් වීදුරු මේකක දාගෙන කටු මේක වගේ එකක තියාගෙන මෙන්න මේක තමයි බෝධියක් කියලා එකක් තිබුණා මෙන්න මේ වගේ දෙයක් තමයි කියලා වෙලා පොල් ටිකක් හදාගෙන ඇලුමිනියම් පොල් ටිකකින් කපලා ඔන්න වගේ එකක් පෙන්වන්න ඉඩ තියෙනවා. මේ ධර්මයේ නැති වෙලා යනකොට මේ කවුරුවක් දන්නේ නැහැ බුදු කෙනෙක් කියන්නේ කවුද? ආර්ය උත්තමයෙක් කියලා කියන්නේ කවුද? ධර්මය මොකක්ද කියලා කවුරුවක් දන්නේ නැහැ. අන්නේ කාල සීමාවල් වලදී පසේ බුදුවරු ආවත් Taman පසේ බුදු කෙනෙක් කියලාවත් බුද්ධත්වයක් කියලා දෙයක් මේක කියනවා රහත් බෝධියක් කියලා දෙයක් මේක කියනවා කියලා වෙලා කියන්න දන්නේ නැහැ. කියන්න අනිත් කෙනාට වටහලා දෙන්න විදියක් නැහැ. Taman මහන්සියලා විසින් සසරේදී ප්‍රාර්ථනා කරගෙන පාරමිතා පුරාගෙන ආපු නිසා Taman රහසින් වගේ සෝත්සාහයෙන්ම කැලේට කොලේට වෙලා ඒ බෝධිය ලබා ගන්නවා. අන්න ඒ කාල සීමාවල් වලදී ඔබ වගේ අය ඉපදුනාට පස්සේ ධර්මයක් නැහැ. බුදු කෙනෙක් කියලා දෙයක් නැහැ. මරක් පහන පූජා කරගන්න ක්‍රමයක් නැහැ. හැබැයි මතක තියාගන්න අර වගේ තවුස්වරු දැක්කට පස්සේ ඔබට નિરાයාසයෙන්ම රහසින් වගේ ඔබගේ කොඳුරල ඔබට කියනවා මේ උත්තරමේ පූජා කරපන්න මලක් පහන පූජා කරපන්න දානමාන ටිකක් දීපන්න කියලා ඔබගේ හිත ඇතුළට ඔබට කියනවා ඔබ වගේ පින්වතුන්ට. අන්න ඒ වටිනා අවස්ථාව ලැබෙනවා හරියට සීලයක් රැකගෙන ගමන් කරන අයට. හරියට සිල්වත් පුරන අයට. අවුරුද්දේ දවස් 365යි අවුරුදු 70ක් ජීවත් වෙන කෙනෙක් මාසෙකට එක දවසක් හරි ඒ කියන්නේ 12 70ක් 840 වතාවක්වත් ජීවත් වෙන කාල සීමාවේදී සිල් ටිකක් අරගෙන තිබුණා නම් කවුරු හරි ඒක තමයි වටිනා වැදගත්ම දේ. අන්න ඒ 840 වතාවෙන් අනුම ගානේ 40 වතාවක්වත් අරගත්ත සීලේ සිල්පද ටික ආරක්ෂා කරන්න. සිල් ගන්න එකක් පිනක්. හැබැයි සිල් අරගෙන එය අනුගමනය කරන එක ඊට වැඩිය මහා පිනක්. සිල් ගන්න එක පිනක් තමයි පුංචි. සිල් ගත්තක නෙමෙයි වටින්නේ. ඒක අනුගමනය කරන එකයි වටින්නේ. ඒ නිසා ඔබට අන්නේ වගේ වටිනා කාලයක් හමු වුණොත් වටිනා කාලයක් කියන්නේ නොවටිනා කාලයක් තමයි අබුද්ධෝත්පාද කාලයක් කියන්නේ. එවැනි තත්වයක ඔබ ඉපදුනත් එහෙනම් ඔබට වාසනාව ලැබෙනවා වෙනවා. අන්න අර වටිනා දේ කරගන්න. අන්න ඒ දිව්‍ය තලයට ගියපු කෙනා ගොඩාක් කාලයකට ඇලෑමෙන් ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ සභා මණ්ඩපයේ නිවන් දකින්නට වාසනාව ලැබුණා. එහෙමනම් අන්න ඒ වටිනා දේ ඔබට කොහොම හරි ලැබෙයි. ඒ ලැබෙන දේදී මම මේ සඳහන් කළේ පසේ බුද්ධත්වයේ කියන ඒ දෙවෙනි බෝධිය. ඊළඟට වටිනාම බෝධියක් තියෙනවා සම්මා සම්බුද්ධත්වය. අසංකේය කල්පලක්ෂය. අසංකේය කල්පලක්ෂ 4ක් හෝ අසංකේය කල්පලක්ෂ 8ක් අසංකේය කල්පලක්ෂ 16ක් අතරේ පාරමිතා පුරනවා. මේ සම්මා සම්බෝධිය ලබා ගන්න ගෞතම බෝධිසත්වයන්න් වහන්සේ අසංකේය කල්පලක්ෂ 4ක් පාරමිතා පිරුවා. 16 අසංකේය කල්පලක්ෂයක් පාරමිතා පුරපු කට්ටිය තමයි කෙනෙක් තමයි අපේ මෛත්‍රී බෝධිසත්වයන්න් වහන්සේ.
එයා මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ 16 අසංකේය කල්පලක්ෂය. ගෞතම බෝධිසත්වයන් වහන්සේ පාරමිතා පුරපු කාල සීමාව වගේ 4 ගුණයක්. කල්පයක් කියලා කියන්නේ 1 බිංදු කීයද? 1 බිංදු කීයද? 1 බිංදු 162ක්. 1 බිංදු 162ක් ලිව්වට පස්සේ කල්පයක්. කල්පයක් තීරණය වෙන්නේ කොහොමද? ගව්වක් උස ගව්වක් දිග ගව්වක් පළල අබ පෙට්ටියක් කවුරු හරි කර තියාගෙන යනවා. කර තියාගෙන යන ගමන් මේ අබ ඇට පෙට්ටියෙන් අවුරුදු 100කට සැරයක් අබ ඇටයක් අයින් කරනවා. ගව්වක් උස ගව්වක් දිග ගව්වක් පළල අබ පෙට්ටියක් අරගෙන අවුරුදු 100කට සැරයක් අබ පෙට්ටියෙන් අබ ඇටයක් අයින් කරනවා. මෙන්න මෙහෙම අයින් කරලා අවුරුදු 100කට සැරයක් අබ ඇටයක් අයින් කරාට පස්සේ කවදා හරි දවසක අබ පෙට්ටියේ අබ හිස් වෙනවද? කල්පයේහි කාලය ඉවර වෙන්නේ නැහැලු. තවත් ඉතුරු වෙනවා. එහෙනම් ඒ තරම් කාලයක්. එහෙනම් ඒ වගේ අසංකේය ප්‍රමාණයක්. ඒ වගේ කල්පත් අසංකේය 4ක්. අසංකේය 4ක්. හෝ අසංකේය 8ක් හෝ අසංකේය 16ක්. එහෙනම් මහා කාල සීමාවක් පාරමිතා පුරනවා, උපපාරමිතා පුරනවා, පරමත්ත පාරමිතා පුරනවා. තමන්ගේ ළඟ තියෙන දේ පාරමිතාවක් විදියට දාන පාරමිතා, උපේක්ෂා පාරමිතා ආදී ලෙස පාරමිතා 10ක් කළ හැකි පාරමිතාවන් තියෙනවා. අමාරුවෙන් කරන පාරමිතාවල් තියෙනවා. කොහොමවත් කරන්නට අපහසු පාරමිතාවල්. එහෙනම් මේක තමයි කොහොමවත් කිරීමට බැරි තත්ත්වයේ ඒව 10කුත්. අපහසුවෙන් කරන ඒවා 10කුත්. අනිත් අය වගේ රහත් බෝධියට ගමන් කරන කට්ටිය ලේසියෙන්ම කරන්න පුළුවන් 10කුත් ආදී ලෙස පාරමිතා 30ක් පුරලා තමයි සමතෙන්සක් පාරමිතා පිරුව කියලා කියන්නේ. මෙන්න මේ වටිනා ගමන් මඟ එහෙමනම් ඔබ අච්චර තරම් ප්‍රමාණයක අර ගව්වක් කොස ගව්වක් දිග බලලා අබෑට තරම් ප්‍රමාණයක අබ පෙට්ටියක් අරගෙන අවුරුදු 100කට එක ගානේ අබෑටේ අයින් කර ගියත් කල්පය ඉවර වෙන්නේ නැති කාල සීමාවක් ඔබට යන්න උවමනා වෙන්නේ නැහැ. පාරමිතා පුරන්න. ඔබට යන්න උවමනයි කල්ප ලක්ෂයක්. අන්න ඒ වගේ කල්ප ලක්ෂයක් ඔබට ගිහිල්ලා ඔබට රහත් බෝධිය ලබා ගන්න පුළුවන්. දැන් බලන්න. ඔබ ගව්වක් දිග ගව්වක් උස ගව්වක් පළල අබ පෙට්ටියක් අරගෙන අබ ඇටේ අවුරුදු 100කට සැරයක් අයින් කරනවා. ඒවා වගේ ලක්ෂය වතාවක් ඔබ පාරමිතා ගමන් මගේ යන්න ඕන. ලේසිද? ඔබ ගිහිල්ලා නැද්ද? ඔබට අමාරුද? මම හිතන්නේ සමහරක් කෙනෙකුට ඒ 100 ලක්ෂය පිරෙන්න තව එක භවයක් අඩු ඇති. තව භව දෙකක් තුනක් අඩු ඇති. ඔබ ඒ තරම් ප්‍රමාණයක ගමනක් ගිහිල්ලා තියෙන නිසා තමයි පින්වත්නි. ඔබට මේ බෞද්ධ රටක බෞද්ධ ආගම තියෙන ඒ දර්ශනයේ තියෙන ධර්මයේ ඇසෙන කල්යාණ මිත්‍ර සේවනයක් ඇති තැනක ඔබ ඉපදලා ඉන්නේ. ඒ නිසා අනේ මෙච්චර දුර යන්න ඕනද කියලා ඔබට පසුබට වෙන්න උවමනාවක් වෙන්නේ නැහැ. ඔබ දැන් මේකේ වැඩි හරියක් ගිහිල්ලා ඔබට යන්න තියෙන්නේ බොහොම පොඩි ප්‍රමාණයක්. සමහර විට අර අච්චර අටාසංකේය කල්පලක්ෂයක් ගිහිල්ලා බුදුරජාණන් වහන්සේලා 23 නමකකින් විවරණ ගත්තා වූ අපේ ගෞතම බෝධිසත්වයන්න් වහන්සේ මේ මගේ ඉදිරියෙන් ඉන්න ඔබගේ ඉදිරියෙන් ඉන්න කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ අභියස ජෝතිපාල කියලා මානවකයෙක් වෙලා ඉපදුණා. මෙයා දන්නේ නැහැ මෙයා විවරණ 23ක් කලින් අරගෙන තියෙනවා. සාරාංශකීය කල්පලක්ෂයක් පාරමී ධර්මයෙන් පුරලා තියෙනවා. මම බුද්ධත්වයට පත් වෙනවා කියලා ඉවරලා මෙයාගේ වැටහීමක් නැහැ. මොකද ඒ වැටහීම නැත්නම් ඇත්තට විවරණ අරගෙන අපි ඉපදුනාට පස්සේ පින්වත් මේ ජීවත් වෙන ජීවිතය ඔබ පුංචි කාලේ ඉඳලාම ඔබගේ ඇඳීමේ ඉඳන් ඔබට තරහක් වෛරයක් ඇති වුණා අනිත් කෙනාගෙන ඔබගේ අම්මා ගැන ඔබගේ තාත්තා ගැන පුංචි තරහක් ඇති වුණා ක්‍රෝධයක් ඇති වුණා කුහකකමක් ඇති වුණා ඔබ ඒ නිසා අඬ කිරිල්ලුවා ඔබට මොනවා හරි දෙයක් දෙන්නේ නැත්නම් පුංචි කාලේදී ඔබ බිම පෙරලි ඇඬුවා මේ ඇඬුවේ නිකන් නෙමෙයි තරහ ක්‍රෝධ වෛර ඇති කරගෙන ඔබගේ වැඩිමහල් සහෝදරයෙක් ඔබගේ අසල්වැසියෙක් ඒ සිදු කරන ක්‍රියාවලියක් තුළ ඔබ ඇති කරගත්තා වූ මානසික පීඩනය
ඔබට අර ගිය භවය තුලදී ඔබ නැවැත්තුවේ කොතනද කියන දේ අද වෙනකම්ම වැහිලා තියෙනවා. ඔබ දන්නේ නැහැ මොනවද කරන්න ආවි කියන දේ. දැන් බලන්න මේ භවය තුලදී ඔබ කවුද ඔබ කින්දමන්ද කියලාවත් ඔබ දන්නේ නැහැ. හැබැයි ඔබ මව් කුසට එද්දී හරි මාණික්කයක් වගේ පිවිතුරුයි, වතුර බිඳුවක් වගේ පිවිතුරුයි. ඒ තරම් ප්‍රමාණයක ප්‍රභාස්වර චිත්තයක් ඇතුව ඔබ මව් කුසට ආවා. මේ මව් කුසට ආපු ඔබ නොදැනුවත්වම ඔබ දන්නේ නැතුව මෙන්න මේ වටිනා ගමන් මඟ වැහිලා ගිහිල්ලා තියෙනවා. එහෙනම් මේ වැහිලා ගියේ මොකෙන්ද? පුංචි කාලේ ඉඳලා මේ දක්වා ඔබගේ සිත තුළ ඇති වෙච්ච අන්න අර තණ්හාව නිසා, අර වෛරය නිසා, ක්‍රෝධය නිසා, පීඩනය නිසා ඔබට මේ සියල්ල වැහිලා ගියා. ඔබ දැන් මොකද කරන්නේ? ඔබගේ සිත ඇතුලේ තියෙනම පීඩන, සිත ඇතුලේ තියෙනම කනස්සල්ල, සිත ඇතුලේ තියෙනම දුක වේදනාව. ඒ නිසා ඔබ සංසාරයේදී නොඑක් ආත්ම භාවයන් වල ඔබ අර පාරමිතා පිරුවයි කියලා මේ 1 2 3 තම භවයන් අඩු ඔබට රහත් බෝධියටපත් වෙන්න. අන්න එහෙනම් අන්නතරතරම් ප්‍රමාණයක භවයන් වල ඔබ ඉපදිලා තියෙද්දී ඔබ මේ භවයේදී වගේම තරහ, ක්‍රෝධ, පාප කර්ම ආදී වලට ලක් වුණා. අර තරහක් ඇති වෙන්න අර වෛරයක් ඇති වෙන්න පීඩනයක් ඇති වෙන්න සංසාරයේ සිදු කරපු පාප කර්ම ටික දැන් මතුවෙනවා. දැන් ඔබට මම උදේ භාවනාවක් කළා. ඔබ සිත විසිරීලා තියෙන වෙලාවට පාප කර්ම එනවා වගේ මතක තියාගන්න. ඔබ සිත සංසුන් කරගෙන සමාධියටපත් වෙනකොට භාවනා කරනකොට ඔබට පෙර භවයේදී ඔබ සිදු කරපු භාවනාවෙහි බලය, සීලයෙහි බලය, ඔබ කරන ලද පින් දහම් වල බලය ඔබට නිතින්ම මේ භවයේදී අවදි වෙනවා. ඔබ සමාධියටපත් වෙලා ඔබගේ සිත ඒ වගේ සංසුන් වෙනකොට පෙර භවයේදී තියෙන හොඳ වටිනා කුසල් අවදි වෙනවා. අන්න ඒ නිසා තමයි පින්වත්නි ඔබ භාවනා කරන්න ඕන. ඔබ බුදුහාමුදුරුවෝ වැළඳුවේ නැති වුණත් දැන් මේ මැටි පිළිමයක්, කොන්ක්‍රීට් පිළිමයක්, යකඩ පිළිමයක් මේ පිළිම වහන්සේ ඉදිරියට ගෙනියලා බුද්ධ පූජාව පිළිම වළඳන්නේ නැහැ තමයි. ඔබත් දන්නවා, මමත් දන්නවා, අපි හැමෝම දන්නවා වළඳන්නේ නැහැ කියලා උන්වහන්සේ. එහෙමනම් වැළඳුවේ නැති වුණත් ඔබ මේක තියෙන මොහොතක් ගානේ ඔබට මොකද්ද මතක් වෙන්නේ? ඔබ අච්චර තරම් සංසාරයේදී ගමන් කරද්දී බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා වෙනුවෙන් සිදු කරන ලද දානමය පූජාව ජීවමානව ලබා දීලා ඇති කරගත්තා වූ ප්‍රාර්ථනාවල් මතක් වෙනවා, මතුවෙනවා. අන්න ඒ නිසා තමයි අපි ඒක කරන්නේ. ඔබ මලක් පහනක් පූජා කරනකොට උනත් එහෙමයි. අන්න ඒ නිසා ඒ වටිනා පින්වන්ත අතීතය, අතීත භවයන්හි වටිනා දේ ඔබ නැවත උස්සලා ගන්න ඕනේ. ඔබ තරහෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන් ඉන්නකොට, ඔබ වැරදි දේවල්, වැරදි රැකියාවල් කරනකොට, අනිත් කෙනාගේ ජීවිත හානි කරනකොට, කාගෙන් හරි යමක් කඩා වඩාගෙන ජීවත් වෙන්න ඕන කියලා හැඟීමක් ඇති වෙනකොට, තව කෙනෙකුට වෛර කරනකොට, තවත් කෙනෙක් පාගල තමන් හදනකොට මොකද්ද සිද්ධ වෙන්නේ? ඒකේ අනිත්‍ය. ඔබ සසරේදී ඒ වගේ දේවල් කරලා ඔබ නෙවෙයි කලේ, ඔබගේ විඥානය, ඔබගේ සිත වෙන ශරීරයක ඉඳගෙන කලේ. ඔබගේ මේ ශරීරයට විපාක දෙනවා. පිළිකා හැදෙනවා, අංශභාග හැදෙනවා, දියවැඩියාව හැදෙනවා, කුස්කලෙට හැදෙනවා, මීමැස් මොර හැදෙනවා, මොලේ, අතේ, පයේ, බඩේ, හදවතේ, වකුගඩුවේ මේ හැම තැනකම ලෙඩක් හැදෙන්න හේතු වෙන්නේ මේ භවය තුලදී මොකක් හරි හේතුවකින් මේක අවශ්‍යගත නිසා. එහෙනම් අන්න ඒ නිසා ඔබට අද හැදෙලා තියෙන බඩේ කැක්කම හෙට පිළිකාවක් වෙන්න පුළුවන්. අද හැදෙලා තියෙන ඔළුවේ කැක්කම හෙට රුධිර ගැටියක් හිර වෙලා පුපුරලා එකතෙන් වෙනව හෝ එහෙම නැත්නම් මැරලා යන්න පුළුවන්. මේකට හේතුව වෙන්නේ මෙන්න මේ සිත විසිරලා, කනස්සල්ල, දුක, වේදනාව, ක්‍රෝධය, වෛරය හිත ඇතුලේ තියෙන විදියට ඔබගේ ජීවන චක්‍රය හැදිච්ච හින්දා පින්වත්නි. මෙන්න මේකෙනුයි ඔබ ඈත් වෙන්න ඕන. ඔබ මේකෙනුයි ඈත් වෙන්න ඕන. ඔබට දැන් ලෙඩ තියෙනවා. සමහරක් අයට අංශභාගය හැදෙනවා, සමහරක් අයට පිළිකා හැදෙනවා, සමහරක් අයට වාරි වුණොත් නැගිට ගන්න බෑ. එහෙනම් මේකට හේතු ප්‍රත්‍යක් තියෙනවා. මෙන්න මේ හේතු ප්‍රත්‍යේ තව තවත් කර්මය ඇවිස්සෙනකම් මේ හැදිච්ච ලෙඩේ ගැන දුක් විඳ මේක ගැන හිත ඉන්නේ නැතුව දැන් මට එකක් හැදුණා නම් ඊළඟට මේකෙන් වර්ධනය වෙලා තවත් එක තැන් වෙනවද? මෙන්න මේක මෙතනින්ම නිමා කරගෙන මම සන්තුෂ්ටියෙන් ඉන්නවද කියන දේ, මම සසරේ කුසලයේ අවශ්‍ය ගන්නවද කියන දේ මතකයේ තබා ගන්න. වැරදි සිතකින් ඉන්නකොට, වැරදි පීඩනයකින් ඉන්නකොට, අකුසල් සිතිවිලි දරනකොට වැරදි දේවල් ජීවිතයට ලැබුණා නම් මම දැන් අදින් පස්සේ හොඳ දේවල් කරනවා, හොඳ සිතිවිලි ගන්නවා, මම හොඳින් භාවනා කරනවා, මම යහපත් මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා, ස්මෘතියෙන් ඉන්නවා, මම හැම කෙනෙකුටම කරුණාවෙන්, මෛත්‍රියෙන් සලකනවා,
මම කොයිම වෙලාවකවත් බුදුරජාණන් වහන්සේ එපයි කියපු රැකියාවක්වත් බුදුරජාණන් වහන්සේ එපයි කියපු කාර්යයක්වත් මම කරන්නේ නැහැ. මම උතුම් වූ බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන් මගෙහිම මෛත්‍රී ගුණ ඇතිව, මුදු ගුණ ඇතිව, කරුණා ගුණ ඇතිව මේ ස්වභාව ධර්මයේ තියෙන යථාර්ථය මනමින් අවබෝධ කරගනිමින් උතුම් වූ මෙත්සිත සකසා ගන්නවා කියලා ඔබ සිතුවොත් පින්වත්නි, එය හරියටම ඒක කළොත් පින්වත්නි, ඔබට ලෙඩක් රෝගාබාධයක් ධර්ම විදියට සිද්ධ වෙන්නේ නැතුව ඔබට ජීවත් වෙන්නට හැකියාව තිබෙනවා. හැබැයි මතක තියාගන්න, මේ හැම දෙයක්ම මේ ලෙඩ රෝගාබාධ ආදී මේ කර්මයට මේ කියලා කියන දේ මම කියන්නේත් නෑ, බුදුහාමුදුරුවෝ කිව්වෙත් නෑ. මේ අපිට හැදෙන හැම දෙයකින්ම හේතුඵලයන් පහක් අනුව තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. උතු නියාමයේ, කම්ම නියාමයේ, බීජ නියාමයේ, චිත්ත නියාමයේ, ධම්ම නියාමයේ. කෙනෙකුට ලෙඩක් රෝගාබාධයක් හැදෙන්න කර්මයම ඕනේ නැහැ. ශ්‍රිතුව හින්දා හැදෙන්න පුළුවන්. ඒ ශ්‍රිතු නියාමයේ. ඒ වගේම බීජ නියාමයේ. කෙනෙකුට ලෙඩක් රෝගාබාධයක් හැදෙන්න කාගේ හරි දැපීමු දියවැඩියාවාදී ලෙඩ හැදෙන්නේ කනස්සල්ල දුක වේදනාව තියාගෙන තව කෙනෙකුට අපහාස කරගෙන උත්තමයන්ට අගෞරව අපහාස කළාම ඒ වගේ දේවල් කර්ම විපාකයක් පිළිගන්න. හැබැයි අම්මා තාත්තට දියවැඩියාව තිබුණ නම් දරුවට එන්න හැකියාව තියෙනවා. මොකද ඒ ඥාන ශක්තිය එතන තියෙන නිසා. හැබැයි අමතක කරන්න එපා. අම්මා තාත්තට දියවැඩියාව තියෙන අම්මා තාත්තා කෙනෙක්ගේ ගාව දරුවෙක් විදියට ඔබට ඉපදින්න හම්බුනේත් එහෙනම් කර්මයක් තියෙනවා. එහෙනම් ඔබට ඒක හැදෙන්න ඕන හින්දා. ඒ නිසා ඒකත් අමතක කරන්න එපා. උතු නියාමයේ, බීජ නියාමයේ, ඒ වගේම චිත්ත නියාමයේ මේ සිත පවත්වාගෙන යන විදිය අනුව ඔබට ලෙඩ රෝගාබාධ හැදෙන්න පුළුවන්. එහෙනම් නිතර නිතර කනස්සල්ලෙන් දුකින් වේදනාවෙන් ඉන්න කෙනාට ગેස්ට්‍රයිටිස් ආදී ලෙඩ හැදෙනවා. හැම වෙලාවකම බඩ දැවිල්ලයි ආදී ලෙස කියනවා. බඩේ තුවාල හැදෙනවා. මේකත් කර්මයක් බවට පෙරලෙන්න පුළුවන්. මේ තුවාල ටික පිළිකාවක් දක්වා වර්ධනය වෙන්න පුළුවන්. ඒ වගේම තමයි උතු නියාමයේ, බීජ නියාමයේ, චිත්ත නියාමයේ, ධම්ම නියාමයේ. මේ අපි හැම කෙනෙක්ම ඉපදුනායින් පස්සේ මැරෙන්න. මේක ධර්මතාවය. මේක ධර්මතාවය. ඉපදුනායින් පස්සේ මැරෙන්න. අපි වයසට යන්න ඕන, හැම රැලි වැටෙන්න ඕන, කොණ්ඩේ සුදු වෙන්න ඕන. එහෙනම් මේවා කොණ්ඩේ සුදු වෙනකොට පාටක ගා ඉඳලා හරියන්නේ නැහැ. හැම රැලි වැටෙනකොට රැලි අරින්න ගිහින් ඉවරලා ඔපරේෂන් කරලා හරියන්නේ නැහැ, ප්ලාස්ටික් සැත්තම් කරලා හරියන්නේ නැහැ. මේක සිදු වෙනවා, මේක ධර්මතාවය. ඒ වගේම තමයි අවසානයේ තියෙන කම්ම නියාමය. මේ සිදුවෙන සිදුවීම් වලින් එහෙමනම් කර්මයටත් 120ක් තියෙනවා. ශ්‍රිතුවටත් 120ක් තියෙනවා, බීජයටත් 120ක් තියෙනවා. එහෙනම් මේ ජීවිතයේදී සිද්ධ වෙන සිදුවීම් ජාලාවෙන් පහෙන් එකයි කර්මය කියන්නේ. පහෙන් හතරක්ම වෙනත් හේතු නිසා, ස්වභාව දහම නිසා, හිම්බිරිස්සාවක් හැදෙන්නේ ශ්‍රිතුවේ බලපෑමක් නිසා වෙන්න පුළුවන්. එහෙනම් මේකත් කර්මයක් බවට පරිවර්තනය කරගන්න. සෙම හැදෙනකොට සෙම ටික හරියන්නට අවශ්‍ය විදිහට අපේ ශ්‍රිතුව වෙනස් කරගත්තේ නැති වුණොත්, උණුසුම ආදී දේ ශරීරයට ලබාගත්තේ නැති වුණොත්, අපි කන බොන කෑමෙන් බීමෙන් උණුසුම් ආදී දේවල් වලින් මේක මැඩපවත්වා ගත්තේ නැති වුණොත් කර්මයක් බවට පත් වෙනවා. මේ සෙම වැඩි වෙලා අපේනහළු වලට ගිහිල්ලා නියුමෝනියාව හැදිලා මේක මැරලා යනවා. එහෙනම් මේක කර්මයක් බවට පත් කරගෙන තියෙන තමන්ගේ මෝඩකම නිසා. එහෙනම් ඒකට අවශ්‍ය ප්‍රතිකාර උපකාර තියෙන්නට ඕන. එහෙනම් මෙන්න මේ යථාර්ථය ඔබ ජීවිතය තුළ විඳින්න. එහෙනම් ඔබ සසර ගමන් මඟ තුල ඔබ මේ භවය දක්වා ඇවිල්ලා තියෙන්නේ මහා වාසනාවන්ත ගමන් මඟක නම්. ඔබ මේ භවය දක්වා ඇවිල්ලා තියෙන්නේ නිවනින් සැනසෙන මඟ අනුගමනය කරන්නට නම්. ඒ හින්දාම ඔබට මේ භවය තුලදී ඔබට ධර්මය අවු වුණා නම්, කල්යාණ මිත්‍ර සේවනයක් හමු වුණා නම්, ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් ඇතුව ඔබ ඉපදුනා නම් ඔබට තවත් මොනවද ඉතුරු වෙලා තියෙන්නේ? හොඳ සද්ධර්මයක් ශ්‍රවණය කළා යෝනිසෝ මනසකාරයක් ඇතුව මේක ප්‍රයෝජනයට ගැනීම. නමුත් ඔබට මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? ඔබ තවමත් තණ්හාවේ ඕගයෙන් මිදිලා නැහැ. ඔබගේ සිත ඇතුලේ මහා කුහකකම්, මහා පීඩාකාරී හැඟීම්, කනස්සල්ල දුක වේදනාව ඔබ ඒක තමයි තියෙන්නේ. අන්න එතනයි වැදගත්කම. අන්න එතනයි ඔබ අවබෝධ කරගත යුතු තැන. එහෙනම් ඔබගේ සිත ඔබ පාලනය කරගත යුතුයි. ඔබගේ සිත අවබෝධ කරගත යුතුයි. පෞගේ කාල සීමාවේ අසම් භූමියට ඇවිල්ලා මේ ධර්මය හොයනෝ නෙමෙයි. බෝසත්වරය ගැන හොයන. බෝසත්තුමා කොහොමද මොනවද කරන්නේ? කන්නේ මොන්නේ මොනවද? කාත් එක්කද කතා බහ කරන්නේ? මොනවද කරන්නේ? හොය ඉන්නවා. බෝසත්වරයගේ වැරදි හොයන්නවත්, වැරදි වහන්නවත්, වැරදි හදන්නටවත් මේ ලෝකේ කාටවත් නැහැ. බෝසත්වරයෙක් තමයි සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ. බෝසත්වරයෙක් තමයි උතුම් වූ නිවන සොයාගන්නේ, උතුම් වූ බෝධින් හොයාගන්නේ, මේ ධර්මය හොයාගන්නේ. උන්වහන්සේ පසුපස යන අය තමයි මේ ගමන් මඟ තුල නිවැරදි ගමන් මඟ අනුගමනය කරන්නේ. හැබැයි උන්වහන්සේ ගැන හොය යන කෙනා විචිකිච්ඡාවෙන්, සැකයෙන්, බීතියෙන් යන කෙනාට මේ ගමන් මඟ කවදාවත් ගමන් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒක මේ ස්වභාව ධර්මයේ නීතියක් දෙනවා. මේ ස්වභාව ධර්මයේ නීතියේ ක්‍රියාත්මක වෙනවා.
ඕන් කරන්නේ මොනවද? හරි දේ මොකද්ද? වැරදි දේ මොකද්ද? කළ යුත්තේ මොකද්ද? නොකළ යුත්තේ මොකද්ද කියලා ඕන් දැනගෙනයි ඒක කරන්නේ. අනිත් අය මොකද්ද කරන්නේ? එහෙනම් තමන්ගේ ආත්මලාභයේ පිණිස මොන හරි දෙයක් නම් කරන්නේ ඕන්ටයි මට වර්ධනය. ඒ නිසා ඔබගෙන් කළ යුතු දෙයක් තියෙනවා. ඔබ දැනගත යුතු දෙයක් තියෙනවා. කොහොම හරි ක්‍රමයකින් කමක් නැහැ. යන්න පන්සලට. හාමුදුරන්ට කියන්න හාමුදුරනේ ඔබ වහන්සේ දන්න ධර්මයක් මට කියා දෙන්න. අන්නේ ධර්මය අහගන්න යන්න. පාන්සු කුලයකට ආරාධනා කරන්න විතරක් යන්න එපා. බෝධි පූජාව විතරක් කරගන්න විතරක් යන්න එපා. ගිහලා ධර්මය අහන්න. උන්වහන්සේලා සිවුරක් පොරවගෙන නිකන් ඉන්නව නෙමෙයි. උන්වහන්සේලා සිවුරක් පොරවගෙන ධර්මය අනුගමනය කළේ නැති උනත් ධර්මය හොදින් කටපාඩම් කරගෙන තියෙනවා. අහන්න ජීවිතය කියන්නේ මොකද්ද කියලා මොනවද කියලා බලන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. නමුත් ඔබ පන්සලට යන්නේ මොකටද? හාමුදුරුවොත් එක්ක හොරෙන් කතා කරන්නේ මොනවද? හාමුදුරුවෝ ගන්න සල්ලි වලට මොකද්ද වෙන්නේ? අපි දෙන සිවුරු ටිකට මොකද්ද වෙන්නේ? ඔන්න ඕක හොයන්න තමයි එතෙන්ටත් යන්නේ. ඒ නිසා ඔබගේ සිතෙන් ඔබගේ ගමන් මඟ තුල ඔබ ඇති කරගත යුතු ක්‍රියාවක් පිළිවෙතක් තියෙනවා. ඔබ දුන්න දේ දුන්නා. ඔබ සිවුරක් දුන්නා නම් පන්සලට මේ සිවුරට මොකද්ද උනේ? ගම වටේ ගියාද ඒක නැවත නැවත විකුණනද? ඔබට ඒක අහන්නයි තියන්නේ. ඔබ දුන්නා නම් භාගයක් අල්ලගෙන භාගයක් දෙන්න එපා. ඔබ තාම දීලා නැති හින්දා තමයි ඔබ දීපේකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා හොයන්නේ. ඔබට දෙන්න බැරි නම් දුන්නායින් පස්සේ මේ වෙනවයි කියලා හිතනවන නොදී ඉන්නේ. අපාය යනකම් සත්‍ය නැතුව මින්. ඔබ දුන්නා නම් ඒ දුන්න දේ තුල යථාර්ථය ලැබෙන්නේ ඔබටයි. ඒක ගත්ත කෙනා කරන දේ තුල නෙමෙයි. ගත්ත දෙනා පාවිච්චි කරාද නැද්ද කියන දේ තුල නෙමෙයි ඔබට ඒක යථාර්ථය ලැබෙන්නේ. ඔබ දුන්න දේ තුලින්. ඔබ අතහැරියා නම් අතහැරියා. හැබැයි අපේ ගොඩාක් අය අතහැරලා නැහැ. දීලා බලාගෙන ඉන්න. සමහර අය ඉන්න. ආම්දොරන්ට සිවුරක් දීලා සිවුර. මම දීපු සිවුර ඇඳලාද දන්නේ අඳිනවද දන්නේ නැහැ. ඒ සිවුරම අඳිනකම් බලාගෙන ඉන්නවා. ඒ කියන්නේ තාම මෙයා දීලා නැහැ. තමන්ගේ තාම සිවුර තියාගෙන. ආම්දොරන්ට දුන්නා. තමන්ගේ හිත ඇතුලේ මේක තාම තියාගෙන. ඒ නිසා මෙහෙම නෙමෙයි පින්දහම් කළ යුතු වෙන්නේ. අවබෝධ කරගන්න යථාර්ථය දකින්න. මෙන්න මේ ගමන් මඟ තුල ඔබට මිනිස්සෙක් වෙලා ඉපදෙන්න තරම් වාසනාව ලැබුණෙත් මහා බොහෝම අපහසුයෙන් අමාරුයි. මේ මනුස්ස ලෝකයේ තුල මිනිස්සෙක් වෙන්න ගොඩක් අමාරුයි. කන කැස් බෑව වියසිදුරෙන් අහස දැක්කා වගේ කියලා මම කලිමුත් කියලා තියෙනවා. කන කැස් බෑව වියසිදුරෙන් අහස දකින්න. වියසිදුර කියන්නේ අර ගොම්බඳින කරත්. එහෙනම් මේ කාල සීමාවේ කරත්ත පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා වියසිදුරු අඩුයි. ඒ නිසා මේ කාල සීමාවේ කොහොමත් මිනිස්සෙක් කියලා ඉපදින්න chance එක කොහොමත් අඩුයි. එහෙනම් වියසිදුරක් නැහැනේ කන කැස් බෑවට අහස දකින්න ඒ හින්දා මිනිස්සු වෙලා ඉපදෙන්න තියෙන chance එක ඒකිනුත් නැති වෙලා ඉන්නේ. එහෙනම් වියසිදුරක් මුහුදට එකතු වෙන්නත් ඕන. වියසිදුර කවුරුවක් ගිහිල්ලා ඉවරලා මේ කරත්තේ බඳපු ගොම්බාන බඳපු විය ගහ කවුරුවක් කරත්තේ අයිතිකාරයා ගිහිල්ලා මුහුදට දාන්නේ නැහැ ඇලට කොටට දාන්නේ නැහැ. ඒක නා ඒක තමන්ගේ ගෙයි පිළිකන්නේ හැරි මිත්‍යක් අයිනේ හැරි හේතු කරලා තියෙනවා. ඒක බිඳිලා කියන්නේ. එයා ඒකට අගෞරව කරන්නේ හම්බ කරන් ගාපු වාහනේ කොටසක් කැඩුණායින් පස්සේ. එහෙනම් අන්න ඒ වගේ දෙයක් වැස්සකට හරි ගම් වතුරකට හරි අහුවෙලා මොකක් හරි හේතුවකින් මහ මුහුදට යන්න ඕන. මේ මහ මුහුදට ගියාට පස්සේ අවුරුදු 100කට සැරයක් උඩට එන කන කැස් බෑවා මේ විය ගහ අහුවෙන්න ඕනේ යාට. එයා හරියටම අර එක ඇහැක් පේන කන කැස් බෑව හරියට පේන ඇහැ තියලා අර වියසිදුරේ වියගස් කෑලි දෙක එකට එකතු වුණාට පස්සේ හැදෙන සිදුරෙන් අහස බලන්න ඕන. අහස බලනකොට එදාට හොඳට පුරහඳ පායලා තියෙන්නත් ඕන නැත්නම් අහස පේන්නේ නැහැ. අවුරුදු 100කට සැරයක් නෑ එළියට එන්නේ. වියගස් කෑලි දෙකක් මහ මුහුදට යන්නත් ඕන. එයා අහස බලනකොට හොඳට හඳ පායලා තියෙන්නත් ඕන. මෙන්න මේ තරම් අමාරුයි පින්වත්නි මනුස්සාත්ම භාවයක් ලබා ගන්න. ඒ නිසා මේ මනුස්සාත්මයක් ලබා ගත්තා වූ මේ මනුස්සාත්මයාට මිනිසයාට ධර්මය හමු වෙන්න ඊට වැඩිය අමාරුයි. බුද්ධෝත්පාද කාලයක ඉපදෙන්න ඊට වැඩිය අමාරුයි. කල්යාණ මිත්‍රයෙක් හොයාගන්න ඊට වැඩිය අමාරුයි. අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරගෙන තමන්ගේ ජීවිතය යහමඟට ගන්න හදන කල්යාණ මිත්‍රයෙක් හොයාගන්න හරිය අමාරුයි. මිනිසෙක් වෙලා ඉපදුනත් යෝනිසෝ මනසකාරයක් හොඳ සිහියෙන් ධර්මයක් අහන්න හරිය අමාරුයි. බලන්න දැන් ඔබ මේ ධර්මය අහන අතරතුරේදී මොකද්ද ඔබට වෙන්නේ කියලා? නොඑක් දේවල් කල්පනා කරන අනිත් අයගේ දිහා බල බල ඉන්න ඇඟිල්ලෙන් බිම හරන නේ ඒවත් කෙරෙනවනේ ඔළුව කසන කකුල කසන අතපය රිදරව කිලගෙන එහා මෙහා හරි ගහි ඉන්න මෝල් ගස් කිලපුව වගේ තුලට නැවුවොත් දිග අර ගන්න බැරුව ඉන්න මොකද මේ එහෙනම් මෙන්න මේ යථාර්ථය ඔබ හොඳින් අවබෝධ කරගන්න ලැබුණ මනුස්ස ආත්ම භාවය ඔබට ලැබිලා තියෙන්නේ පුංචි අඩුපාඩුකම් ඇතු කෙනෙකුට ධර්මය තේරෙනවා. හැබැයි තව කෙනෙකුට ධර්මය හරියට අහගෙන ඉන්න බෑ.
තව කෙනෙකුට ධර්මය තේරුණා තහගෙන ඉන්න පුළුවන්කම තිබුණත් මේ ශරීරය ඒකට යෝග්‍ය නැහැ. බලන්න. එහෙනම් ඔබට මෙන්න මේ ලැබුණු උතුම් වූ අවස්ථාව තුල ඔබ තව ටික දවසකින් තව අවුරුදු 10කින් 12කින් මිය පරලව යනවා. ඔබගේ හිත ඇතුලේ ආසාව පිරීලා. ඔබගේ හිත ඇතුලේ තණ්හාව පිරීලා. ගියක් දොරක් ගන්න ඕන, ඉඩකඩමක් හදා ගන්න ඕන, දූ දරුවෝ ටික විභාගයෙන් පාස් වෙන්න ඕන, උන් රැකියාවක් කරන්න ඕන, විවාහ කලා කරලා දෙන්න ඕන. මේ ඔක්කොම ඔබගේ හිත ඇතුලේ ආසාවල් තියෙනවා. මෙහෙනම් ආසාවකින් මැරිච්ච කෙනා ඉපදෙන්නේ ප්‍රේතයෙක් විදියට. හොඳින් මතක තියාගන්න. ප්‍රේතයා කියලා කියන්නේ, භූතයා කියලා කියන්නේ ඉෂ්ට වෙච්ච නැති ආසාවකින් මැරිච්ච පුජ්‍යලයා කියන අදහස. එහෙනම් ඔබගේ හිත ඇතුලේ තියෙන්නේ මොනවද දැන්? ඔබ දැන් මරුණොත් ඔබට මොකද වෙන්නේ? ඔබගේ හිත ඇතුලේ ආසාවක් තියෙනවා. මොනවා හරි දෙයක්. හැබැයි දැන් නම් මරුණොත් මුකුත් වෙන එකක් නෑ. මම උදේ ඉඳලම ඔබට ප්‍රාර්ථනා කරුවේ නිවන ගැන. ඔබට ප්‍රාර්ථනා කරුවේ රහත් බෝධිය ගැන. මේ රහත් බෝධිය ගැන ඔබ බණ අහා ඉන්න වෙලාවේදී අනේ මමත් රහත් වෙන්න ඕන, මමත් බුදුරජාණන් වහන්සේ කෙනෙක් දකින්න ඕන කියනකොටම සාදු කිය ඉන්න ඔබ දැන් මරුණොත් නම් ඔබ යාම සුගතියක් හම්බ වෙයි. හැබැයි ඔබ ගෙදරට ගිහිල්ලා ගෙදරදී ඔබ මැරුණොත් මොකද සිද්ධ වෙන්නේ? ඔබගේ හිත ඇතුලේ තියෙන ආසාවක් එක්ක ඔබ මැරෙන්නේ අනිවාර්යයෙන්ම ප්‍රේතෙක් භූතෙක් වෙනවා. ඔබගේ හිත দমনය වෙලා නැහැ. ඔබ මරණ මොහොතේ මේ නිවන ගැන ප්‍රාර්ථනා කරගෙන හිටියේ නැහැ. Taman මරණ මොහොතේදී කරන ලද යහපත් කාර්යයන් ගැන සිහියෙන් හිටියේ නැහැ. එහෙනම් ඔබට විසිරුණු සිතක් එක්ක ඔබට මැරෙන්නට සිද්ධ වෙනවා. එහෙනම් මෙන්න මේ යථාර්ථය ඔබ හොඳින් තේරුම් ගන්න අවශ්‍ය වෙනවා. එහෙනම් ඔබට මම දැන් කිව්වේ ඔබට ප්‍රාර්ථනා බෝධියක් තියෙනවා. මේ ප්‍රාර්ථනා බෝධිය සඵල සිද්ධි කර ගැනීම සඳහා එකම අදිෂ්ඨානයක් අරමුණක් ඇති කරගන්න. ඔබගේ ජීවිතය තුළ මේ සිදුවන මහා යථාර්ථය හොඳින් අවබෝධයක් ඇති වන තෙක් මෙන්න මේ ගමන් මඟ තුළ යෝනිසෝ මනසිකාරයකින් ජීවිතය ගෙවන්නට උත්සාහ කරන්න. එහෙනම් අන්න ඒක තමයි අපිට වැදගත්ම දේ. එහෙනම් මේ ගමන් මඟ තුළ ඔබගේ මේ ලෝකයේ තුළ ඔබ ඉපදුණු ඔබගේ ජීවිතය යථාර්ථයක් බවට පත් වෙන්නට ඔබගේ ගමන් මඟට පහසුවක් විදියට ඇති වෙන විදියට ඔබ ඉපදෙලා ඉන්නවා. නැත්ද බලන්න ඔබගේ කන් දෙක හොඳ නැහැ. ඔබගේ මූණ දිහා බැලුවාන් පස්සේ කාටවත් අපිරිය හිතෙන්නේ නැහැ. ඔබ යහපත්ව ඉන්න. ඔබට හිඟා ගන්න වෙලා නැහැ. මොන හරි ක්‍රමයකින් බත්පත් ඔබට ලැබෙන දූ දරුවෝන්ගෙන් හරි ඉඩකඩමෙන් හරි ව්‍යාපාරයෙන් හරි රැකියාවෙන් හරි මොකක් හරි ක්‍රමයකින් ඔබට ඒවා ලැබිලා තියෙනවා. එහෙනම් මේ සියලුම දේවල් ටික ලැබිලා තියෙන නිසා ඔබ සංසාරයේදී යම්තරම් ප්‍රමාණයකට ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් ඉවත් වෙලා තියෙනවා. මෝහයෙන් ඉවත් වෙච්ච නිසා ඔබට ධර්මයක් අනුගමනය කරන්න ඕන කියලා හිතෙනවා. රහත් බෝධිය ලබා ගන්නවා කියලා ප්‍රාර්ථනාවක් ඔබගේ හිත ඇතුළ තුල සන්තරපණය කරගෙන තියෙනවා. හැබැයි මෙන්න මේක අනුගමනය කරගෙන යන්න යද්දි මේ භවය තුලදී ඔබගේ අර ජෝතිපාල මානවකයාගේ හිත ඇතුලේ බුදු වෙන්නට තියෙන අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ඔහුගේ යාළුවා කියනවා අන්න කාශ්‍යප කියලා බුදු කෙනෙක් බුදු වෙලාලු. යමු යහළුවා බුදු කෙනා බලන්න කියලා. මෙන්න ජෝතිපාල මානවකයා කියනවා අනේ ඵලයන් යන්න. බුදු කෙනෙක් බුදු වෙන්නේ ඔය කාලයකට පස්සේ එහෙම බුදුවරයෙක් බුදු වෙන්නේ කොහෙද මේ කාලේ? මට මේකේ නාන්න නරපන්. මට මේක පීනන්න නරපන් මේ ගඟේ කියලා මේ ගඟට වෙලා පීන ඉන්නවා. ඒ වෙලාවේ ජෝතිපාල මානවකයාගේ යහළුවා කොණ්ඩේ කපන කුලයක කර්ණවැමී කුලයක ඉපදිච්ච කෙනෙක්. හැම වෙලාවකම මේ වගේ කෙනෙක් ඒ කාලේදී බයපක්ෂපාතව ඉන්නේ අර වැඩිමහල් කුලයේ කෙනාට නිසා. මේ වෙලාවේ ජෝතිපාල මානවකයාගේ කොණ්ඩෙන් අල්ලලා කවදාවත් කොණ්ඩෙන් අල්ලලා නැහැ ජෝතිපාල මානවකයා. උඹ බම්බොලන් කියලා කතා කරලා නැහැ. අනේ පින්වත් කුමාරයාණනි කියලා කතා කරන්නේ. එදා කොණ්ඩෙන් අල්ලලා හොලවල කියන උඹ එන්නේ නැද්ද බුදුහාමුදුරුවෝ බලන්න යන්න. කියලා අහනවා. මෙන්න එකපාරටම හැමදාම බයපක්ෂපාතව හිටීගෙන ටිකක් අද රෞද්‍ර වුණා. මෙන්න මේ කුමාරයාට එදා ජෝතිපාල කුමාරයාකට හිතුණා මොකද මූ එකපාරටම අද මට කඩාගෙන පැන්නේ. මුගේ ඇඟපතක් ටිකක් තියෙන මූට එකපාරට දැන් ගැහුවොත් මට ගහන්නත් ඉඩ තියෙනවා. ඒ හින්දා හරි. මගේ කොණ්ඩේ අතහැරපන්. මම උඹත් එක්ක එන්නම්. හැබැයි බුදු කෙනෙක් නොවුනොත් ඒ කෙනා මං උඹව හතරට පළු කරනවා. කොහොම කියලා ඉවරලා කඩුවත් පෙන්නලා දැන් මෙන්න යනවා ජෝතිපාල. ගිහින් ඉවරලා බුදුරජාණන් වහන්සේ දැක්කට පස්සේ සසරෙහි මතකය මතක් වෙනවා. ඊට කලින් බුදුරජාණන් වහන්සේලා 23 නමක් හමු වුණු දේ මතක් වෙනවා අර බුදුහාමුදුරුවෝ දැක්කම. හැබැයි ධර්මය මතක් වෙන්නේ නැහැ. ධර්මය මතක් වෙන්නේ නැහැ අන්න සමතින්සක් පාරමිතා පුරාගෙන ආපු කෙනාට ධර්මයක් දැන් අමතකයි. අර ඒ භවයේදී අර තරුණයෙක් විදියට ඉඳගෙන තමන්ගේ හිත ඇතුළට දමාගෙන තිබුණු අදිමානය නිසා තමන් ඉහළ කුලයක ඉපදිච්ච රජ කුමාරයෙක් වගේ නිසා මෙයාට දැන් මේව මතකයට එන්නේ නැහැ.
අන්න කාශ්‍යප බුදුහාමුදුරු ත්‍රිපිටකයේ හරියටම කියා දෙනවා. සූත්‍ර පිටකයේ, විනය පිටකයේ, අභිධර්ම පිටකයට අදාළ ධර්මය සියල්ලම කියා දෙනවා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ. මේ පාරමිතා පුරන කාල සීමාවෙම, ඒ විවරණ ලබාගත් කාල සීමාවෙම මේ ගෞතම බෝධිසත්වයෝ සිවුරක් පොරවගෙන හිටියේ නැහැ. අන්න එදා සිවුරකුත් පොරවගත්තා. කාශ්‍යප බුදුහාමුදුරන්ගේ ගාව සිවුරකුත් පොරවගෙන අන්න ධර්මය ඉගෙන ගත්තා. දැන් ඔන්න ධර්මයේ ලේසියෙන් ඉක්මනින් සතියෙන් දෙකෙන් මාසෙන් ඉගෙන ගන්නවා. අන්න කාශ්‍යප බුදුහාමුදුරුවෝ කියනවා, ජෝතිපාල ඔබ තමයි අනාගතයේදී ගෞතම නමින් බුදු වෙන්නේ. අන්න ඒ නිසා තමයි මම ඔබට මේ දේ නැවත මතක් කරලා ඔබට කියා දුන්නේ. අන්න ඔහු කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ බුද්ධ සභා මණ්ඩපයේම ධම්ම අහලා බණ දහම් අහලා නැවත යනවා තව්තිසාවට. නැවත තව්තිසාවට යනවා ඒ මරණයෙන් පස්සේ. අන්න එහෙම තමයි මේ අපි හැම කෙනාගේම මේ ගමන් මඟ වැහිලා තියෙන්නේ. ඔබ දන්නේ නැහැ ඔබගේ සිත ඇතුලේ මේ සියලුම දේවල් එක්ක වැහිලා නිසා ඔබ පෙර භවයේදී කොතන සමාධියෙන්ද නැවතුනේ? ඔබ පෙර භවයේදී ධානා විඥාසිත ඇතුව හිටියේද? ඔබ පෙර භවයේදී බැඳලාද හිටියේ? දරුවෝ හදලාද හිටියේ? ඔබ හොඳට සිල්වත් පුරාගෙන භ්‍රමචර්යාවේද හිටියේ? ඔබට ඒව මතකයක් නැහැ. ඔබ මේ භවයට ආවට පස්සේ මොකද කරන්නේ? අම්මා තාත්තා කියනවා බැඳපන් දුවේ බැඳපන්. අපි නැත්තම් අමාරුයි හොඳ සල්ලි තියෙන පොරක් අල්ලගෙන නැත්තම් ඉවරයි. දුවට කියනවා. පුතා try කරනවා කොහොම හරි තාත්තේ අම්මේ බය වෙන්න එපා මං හොඳ අත්තක් අල්ලගෙන එන්න. අන්තිමට අත්තක් අල්ලන්න ගිහින් ඉවරලා මොකද්ද වෙන්නේ? අම්මා තාත්තට තමයි ඒකත් කරගහන්න වෙන්නේ. නේ? අනිවාර්යයෙන්. ඉතින් ඒ නිසා එහෙම දේ තමයි ඔබට දැන් සිද්ධ වෙලා තියෙන්නේ. අන්තිමට ළමයි ලපට ටිකකුත් හදාගෙන අර මිනිහගෙන් ගුටි කකා අර ගෑණිගෙන් මැනුණා. මොකද්ද සිද්ධ වෙන්නේ? මහා දුකකට, මහා කනගාටුවකට, මහා කරස්සල්ලකටපත් වෙලා විඳින්න තියෙන ඔක්කොම දස වේදනා විඳලා දූ දරුවෝ හදලා අමාරුවෙන් හදලා උන්ගිනුත් දැනුම් අහගෙන අන්තිමට වහල්ලක් වුණාට පස්සේ පැත්තකට දාලා දෙන්න. මතක තියාගන්න. කලකදී වහලු කලකදී රස වෙනවාලු. ඔබට ඔය ඇති වෙච්ච දුකම තමයි ඔබගේ දුකෙන් ජයග්‍රහණය කරගන්න මාර්ගය පෑදෙන්නේ. ඔබට එහෙම දුකක් ඇති වුණ හින්දා, ඔබට එහෙම ප්‍රශ්න ගැටලු පීඩනයට ලක් වුණ හින්දා තමයි ඔබ ඒ දුක නිවා ගන්න මලක් පහනක් පූජා කරන්න පන්සලට ගියේ. ඔබට එහෙම දුකක් ඇති වුණ හින්දා තමයි ලෙඩක් රෝගාබාධයක් හැදුන හින්දා අසපු භූමියට ආවේ. අන්න ඒකත් වාසනාවක් වුණා. ඔබට ධර්මය ඇහෙනවා. ඔබ අනුගමනය කරනවා. අර ජෝතිපාල මානවකයා අමාරුවෙන් අර කාශ්‍යප බුදුහාමුදුරුවෝ ධර්මයේ කියා දීලා මොලේ පාදලා ගත්තා වගේ. මමත් මේ උත්සාහ කරනවා අමාරුවෙන් ඔබගේ මේක පාදන්න. සමහර වෙලාවට පාදන්න මොකද වෙන්නේ? හොඳට වල හැදිලා තියෙනෝනේ. ඒක පුරව ගන්න ලේසි තව කුණු ටිකක්. එහෙමත් වෙලා තියෙනවා මේ අසපු භූමිය. පාදන්න ගියාට පස්සේ තව ටිකක් කුණු එකතු කරගන්න. ඒ නිසා මෙන්න මේ පින්වත් ආත්ම භාවය, පින්වත් මනුස්ස ආත්ම භාවය හරියට ප්‍රයෝජනයට ගන්නට අවශ්‍යයි. මං ඊළඟ අධිරේදී ඔබට කියලා දෙන්නම්. මෙන්න මේ සසරේ කර්මයේ කුසලයේ මේ තුල නිවන් මඟ ඇති කරගන්නට හැටි හැකියාව, මේ ලෙඩ රෝග බාධා ආදියෙන් මිදලා මේ භවය සාර්ථක කරගන්න තියෙන හැකියාව, තව අවුරුදු 10කින් 12කින් ඔබ මිය පරලොව ගියාට පස්සේ ඔබ කොහේ ඉපදෙනවද? ඔබ වැරදි තැනක ඉපදෙන්නේ නැතුව හරි තැනකට ඉපදෙන්න පුළුවන් ක්‍රමය මෙන්න මේ ටික ඔබට මම ඊළඟ අධීරදී කියා දෙන්නම්. ඔබ දැන් සියලු දෙනාටම මම හිතන්නේ කුලසේකර මහත්මයාට තමයි උදෑසන දාණය දුන්නේ. ඒ අයගේ ගිලන්පස ප්‍රමාණය අන්න ඔබට වළඳන්නට ඔබට දැන් අවශ්‍ය අවකාශය තියෙනවා. ගිලන්පස ටික ලබාගෙන ඉක්මනින් නැවත සූදානම් වෙන්න මම ඔබ වෙනුවෙන් ආපහු ඊළඟ අධීර භාවනා අධීර සමගම ඊළඟ අධීර සාකච්ඡා කරන්න. සාදු සාදු සාදු